අයිබෝවන් ආදරණීය දුවේ පුතේ අද අපි දෙවැනි දවසට 10 ශ්‍රේණියේ සමාන්තරාශ්‍ර පාඩමේ ඉතිරි කොටස කරන්න තමයි දැන් සූදානම් වෙන්නේ. පුතාලට මතකයි අපි ඊයේ දවසේ ඉගෙන ගත්ත සමාන්තරාශ්‍රයක් කියන්නේ මොකක්ද? සමාන්තරාශ්‍රයක තියෙන සුවිශේෂී ලක්ෂණ මොනවද? සමාන්තරාශ්‍රයකට තියෙන ලක්ෂණ මොනවද? අපි කොහොමද සමාන්තරාශ්‍රයක් අඳුනගන්නේ? මේ කාරණා සියල්ලම අපි කතා කරද්දී අපි පාඩම අවසානයේ එනකොට සමාන්තරාශ්‍ර සම්බන්ධ ප්‍රමේයයක් සාකච්ඡා කරා. පුතාලට මතක ඇති මේ ප්‍රමේයය සමාන්තරාශ්‍රයක සම්මුඛ පාද යුගල් දිගින් සමාන වේ, සම්මුඛ කෝණ යුගල් විශාලත්වයෙන් සමාන වේ, විකර්ණයක් මගින් වර්ගඵලය සමච්ඡේදනය කරයි, විකර්ණ දෙක එකිනෙක සමච්ඡේදනය වේ. ඔන්න ඔය ප්‍රමේයයෙන් අපි ඊයේ දවසේ පාඩම අවසන් කරලා පුතාලට ගෙදර වැඩක් විදිහට ගණනක් හදන්න දුන්නා. අපි අද ඒ ඊයේ කරපු ගෙදර වැඩ සාකච්ඡා කරලා අද දවසේ පාඩම පටන් ගමු. බලන්න අපි ඊයේ අවසානයේදී කරපු ගෙදර වැඩේ මොකක්ද කියලා. බලන්න පුතේ අපි කතා කරපු සමාන්තරාශ්‍රය ABCD DC පාදය 12 සෙන්ටිමීටර, BC පාදය 9 සෙන්ටිමීටර. කෝණ දෙකක් දීලා තියෙනවා 46 අංශක සහ 80 අංශක. එක කොටසෙන් අපෙන් අහනවා AB AD පාදවල දිග. AB AD පාදවල දිග ගන්න අපි මැනීම කරන්නේ නැහැ කියන එක කතා කරායි. අපි ක්‍රියාකාරකම් වලදී කෝණමානයෙන් මැන්න, අඩි රූලෙන් මැන්න. නමුත් දැන් ගණිතමය විසඳුමක් ලියද්දී, සාධනයක් කරද්දී මැනීමෙන් පිළිතුරු ලියන්නේ නැහැ. අපි ගණිතමය සම්බන්ධතාවලින් ප්‍රත්‍යක්ෂ වෙනත් ප්‍රමේයයන් භාවිතයෙන් තමයි පිළිතුරු ලියන්න ඕන. එහෙනම් බලන්න එක කොටසට පිළිතුරු ලියන විදිහ. AB පාදය සම්මුඛ පාදයක් DCට. AD කියන්නේ සම්මුඛ පාදයක් BCට. සමාන්තර ආශ්‍රයක සම්මුඛ පාද දිගින් සමාන නිසා. මෙන්න බලන්න පුතේ අපි ප්‍රශ්නයකට පිළිතුරු ලියද්දී ඒ පිළිතුර ලබා ගන්න හේතුව සඳහන් කිරීමක් කරන්න ඕන. එහෙනම් බලන්න AB පාදයේ දිග සෙන්ටිමීටර 12ක් වෙනවා අපේ පිළිතුරක්. AD පාදයේ දිග සෙන්ටිමීටර 9ක් වෙනවා අපේ පිළිතුරක්. ඒ උත්තර දෙක ගන්න හේතු උනේ සමාන්තර ආශ්‍රයක සම්මුඛ පාද යුගල් දිගින් සමාන වන නිසා. ඔන්න එහෙනම් පළවෙනි කොටසට උත්තරය ලියවෙද්දී හේතුව සඳහන් කරන්න ඕන. හේතුව විදිහට අපි ඊයේ දවසේ කතා කරපු ප්‍රමේයයේ කොටසක් තමයි යොදාගෙන තියෙන්නේ. එහෙනම් අපි දැන් බලමු දෙක කොටසට උත්තර ලියන විදිහ. අනුකොට සංඛ්‍ය දෙකේ අපිට හොයන්න තියෙන කෝණවල විශාලත්ව කෝණ 6ක් තියෙනවා විශාලත්වය සොයන්න. බලමු එකින් එක කොහොමද අපි මේ කෝණවල විශාලත්වය සොයාගන්නේ කියලා. ADC කෝණය ADC ත්‍රිකෝණයේ කෝණ තුනක් තියෙනවානේ. ADC ත්‍රිකෝණයේ කෝණ තුනයි. අභ්‍යන්තර කෝණ තුනේ එකතු අංශක 180යි. එතකොට මෙන්න මේ ADC කෝණය
අනිත් කෝණ දෙකත් එක්ක එකතු වුණාම 180යි අංශක හැදෙන්න ඕන. බලන්න. ADC කෝණය එකතු කිරීම ඔන්න අපි ගණිතමය සම්බන්ධතාවයකින් තමයි පිළිතුර ලබා ගන්න යන්නේ. අපි කෝණමානයෙන් කෝණය මැනලා ලියන්නේ නැහැ. එහෙනම් ඔන්න ගණිතමය සම්බන්ධතාවයක්. අපි මේ සම්බන්ධතාවය සඳහන් කරන්න ඕන අපේ පිළිතුරේ. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණයක අංශක 180යි. අපි මීට පෙර 8 ශ්‍රේණියේදී ඉගෙනගෙන තියෙන කාරණයක් විශේෂ කරුණක්. අන්න ඒ හේතුව නිසා ADC ත්‍රිකෝණයට අංශක 80යි අංශක 40යි එකතු වුණාම 180කට සමාන වෙන්න ඕන. දැන් මේ තියෙන්නේ බොහොම සරල සමීකරණයක්. සරල සමීකරණේ විසඳලා ADC කෝණය අගය සොයාගමු. ඔය තියෙන සරල සමීකරණයක් ප්‍රත්‍යක්ෂ අනුව එකම ප්‍රමාණය අපිට දෙපැත්තෙම අඩු කරන්න පුළුවන්. එතකොට ලැබෙන අගයන් තව දුරටත් සමානව තියෙන්න ඕන. ඒ කාරණාව අපි ඉගෙනගෙන තියෙන්නේ ප්‍රත්‍යක්ෂයක් විදියට. බලන්න පුතේ 120 අංශක දෙපැත්තෙම අඩු කරනවා. ඔන්න අපිට දීපු කෝණ 6න් පළවෙනි කෝණය අගය ලබා ගත්ත ADC කෝණයේ විශාලත්වය අංශක 60. අපි දැන් ඒ අගය රූපේ සටහන් කරමු. දැන් අපිට දීලා තියෙන දෙවෙනි කෝණය ABC කෝණය. පුතාලා හොඳට බලන්න රූපය සමාන්තර ආශ්‍රය දිහා ABC කෝණය ABC කෝණය ADC කෝණයට සම්මුඛ කෝණ යුගලයෙන් එකක්. අපි ඊයේ දවසේ ඉගෙන ගත්තු ප්‍රමේයයේ එක කරුණක් වුණා සමාන්තර ආශ්‍රයක නම් සම්මුඛ කෝණ යුගල් විශාලත්වයෙන් සමාන වේ. එහෙනම් මේ කාරණාව අනුව ADC කෝණය සමාන වෙන්න ඕන ABC කෝණයට. එහෙනම් බලමු අපි දෙවෙනි කෝණය සොයන විදිහ. මෙන්න මේ කාරණය නිසා ABC කෝණය සමාන වෙනවා ADC කෝණයට. එහෙනම් ADC කෝණයට ආපු අගය අංශක 60 ABC කෝණයට ලැබෙන්න ඕන. ඔන්න අපි දෙවනි කෝණයේ අගය ලබාගෙන අවසන්. ABC කෝණයේ අගය ලබාගෙන අවසන්. අපි බලමු තුන්වෙනියට දීලා තියෙන කෝණය CAB කෝණය. හොඳින් බලන්න රූපය CAB කෝණය. මෙන්න මෙතනයි ඒ කෝණය තියෙන්නේ. CAB කෝණය. ඒ කෝණේ විශාලත්වය ලබා ගන්න පුළුවන් අපිට අපි 9 ශ්‍රේණියේ ඉගෙනගෙන තියෙන සමාන්තර රේඛා සම්බන්ධ ප්‍රමේයය. සමාන්තර රේඛාවලදී අපි දන්නවා
තීරයක් රේඛාවකින් සමාන්තර රේඛා යුගලයක් ඡේදනය වුණාම සෑදෙන ඒකාන්තර කෝණ විශාලත්වයෙන් සමාන බව. Z අකුරක හැඩයට හැදෙන කෝණ විශාලත්වයෙන් සමාන බව. බලන්න පුතේ. ඡාප දෙකකින් මම ලකුණු කරපු කෝණ යුගලය ඉසෙට් අකුරක හැඩයට තියෙන කෝණ යුගලයක්. ඒ කියන්නේ මේ කෝණ යුගලය ඒකාන්තර කෝණ යුගලයක් වෙනවා. රේඛා ඛණ්ඩ දෙක සමාන්තර වෙන නිසා ඒකාන්තර කෝණ යුගලය සමාන වෙනවා. එහෙනම් අපිට එකවර කියන්න පුළුවන් CAB කෝණයේ විශාලත්වය සමානයි අංශක 40ක් බව. හේතුව සඳහන් කරන්න ඒකාන්තර කෝණ රේඛා සමාන්තර වුණාම ඒකාන්තර කෝණ සමාන වෙනවා. ඒ සම්පූර්ණ කාරණාව ඒකාන්තර කෝණ කියලා සඳහන් කරත් ප්‍රමාණවත් නැත්නම් සම්පූර්ණ පිළිතුර විදිහට සමාන්තර රේඛා ඛණ්ඩවලදී ඒකාන්තර කෝණ යුගලයක් විශාලත්වයෙන් සමාන වේ කියලා ලියන්න ඕන. ඊළඟට අපිට තියෙන හතරවෙනි කෝණය ACB කෝණය. හොඳින් අධ්‍යයනය කරන්න ACB කෝණය දිහා. ACB කෝණයත් පුතේ ඉසෙට් අකුරක හැඩයක් තියෙන්නේ. බලන්න DA පාදයට එක්ක BC පාදය සැලකීමෙන් ඉසෙට් අකුරක කෝණයක් හැදෙනවා. එහෙනම් මෙන්න මේ ඉසෙට් අකුරක කෝණය ඡාප තුනකින් පෙන්වලා තියෙන කෝණ යුගලය දිහා බලන්න. මේ කෝණ යුගලයේ Z අකුරක හැඩයට තියෙන Z අකුරක් හැරවිච්ච Z අකුරක් පැත්තකට හැරවුණු Z රේඛා ඛණ්ඩ සමාන්තර වෙන නිසා මේ ඒකාන්තර කෝණ යුගලය විශාලත්වයෙන් සමාන වෙනවා. එහෙනම් ACB කෝණයේ විශාලත්වය 80යි අංශක. මේ කාරණයට හේතුවත් ඒකාන්තර කෝණ යුගල විශාලත්වයෙන් සමාන වීම. අපිට තවත් කෝණ දෙකක අගය සොයන්න තියෙනවා. බලමු අපි ඊළඟ කොටස. DAB කෝණයේ විශාලත්වය පුතාලා බලන්න හොඳට රූපය දිහා. DAB කෝණය ඒකේ විශාලත්වය ලබා ගන්න අපි මෙන්න මෙතන අගේ අංශක 40ක් කියලා හොයාගෙන තියෙනවා. එහෙනම් පුතාලට පැහැදිලි වෙනවා කොටස් දෙකක් එකතු කරාම තමයි DAB කෝණය ලැබෙන්නේ. ඔන්න DAB කෝණයේ විශාලත්වය මේ කියන කරුණත් ප්‍රත්‍යක්ෂයක් පුතේ. හැබැයි අපි 9 ශ්‍රේණි ප්‍රත්‍යක්ෂ වල ඉගෙනගෙන නැහැ මේ කරුණ. කොටස් එකතු වුණාම සම්පූර්ණ එකක් සෑදෙනවා කියන්නේ ප්‍රත්‍යක්ෂයක්. සම්පූර්ණ දෙයක් කොටස් වලට වෙන්න උනාම නැවත ඒ කොටස් එකතු වීමෙන් ඒ සම්පූර්ණ දේ සෑදෙනවා කියන ප්‍රත්‍යක්ෂය තමයි. අපි 9 ශ්‍රේණියේ ප්‍රත්‍යක්ෂ වලදී මේ කාරණාව කතා කරේ නැහැ. ඒ විදිහටම DCB කෝණය බලන්න. DCB කෝණය එයාගේ අගයත්
DCB කෝණයේ විශාලත්වයත් අංශක 120යි. එතකොට අපිට පැහැදිලි මේ කෝණයට සම්මුඛ කෝණය සමාන්තර ආශ්‍රයක නිසා සමානව තියෙන බව. එහෙනම් සමාන්තර ආශ්‍රයක සම්මුඛ කෝණය යුගල සමානව පවතින බව අපිට තව දුරටත් පැහැදිලි වෙනවා. එහෙනම් ඔන්න පුතාලියේ දවසේදී මේ ගණන හදලා ඇති කියලා විශ්වාස කරනවා. පුතාලගේ පිළිතුරු නිවැරදි කිරීම කරගන්න අපි අද පාඩම මෙතනින් පස්සේ පටන් ගන්නවා. බලමු අපි අද පාඩම සමාන්තර ආශ්‍රයක ප්‍රමේයය සාධනය කිරීම. හරි පුතේ, එහෙනම් අපි පාඩම පටන් ගනිමු. හැමෝම පොත් ගන්න, අද දිනේ දාන්න, ලියා ගන්න. සමාන්තර ආශ්‍ර ප්‍රමේයය විධිමත්ව සාධනය කිරීම. මාතෘකාව ලියන්න. සමාන්තර ආශ්‍ර ප්‍රමේයය විධිමත්ව සාධනය කිරීම. අපි ඉගෙනගෙන තියෙනවා විධිමත් සාධනයක් ගැන. විධිමත් සාධනයකදී පුතාලා දන්නවා කරුණු 4ක් ලියවෙන්න ඕන, සඳහන් විය යුතුයි. දත්තය, සාධනය කළ යුතු දේ, ඒ සඳහා අවශ්‍ය කරන නිර්මාණය, අවසාන වශයෙන් සාධනය. මෙන්න මේ කාරණා 4 සඳහන් කරගෙන විධිමත් සාධනය කරන විදිය බලමු. සමාන්තර ආශ්‍ර සම්බන්ධ ප්‍රමේයය. පටන් ගන්න. මාතෘකාව නැවතත් බලන්න. සමාන්තර ආශ්‍ර ප්‍රමේයය විධිමත්ව සාධනය කිරීම. බලමු පුතේ. දත්තය, ඒ කියන්නේ අපිට සපයලා තියෙන කරුණ. අපිට සපයලා තියෙන සමාන්තර ආශ්‍රයක්. අපේ සමාන්තර ආශ්‍රය ABCD විදිහට නම් කරගනිමු. එහෙනම් මෙන්න මේ කාරණාව තමයි අපිට දීලා තියෙන දත්තය වෙන්නේ. දත්තය සටහන් කරද්දී රූප සටහනක් යොදා ගැනීම වඩාත් සුදුසු වෙනවා. එතකොට අපිට සාධනය කරගෙන යන්න ඒ රූප සටහනේ උදව් ගන්න පුළුවන්. මෙන්න මේ කාරණාව තමයි දත්තයේ විදිහට දීලා තියෙන්නේ අපිට ABCD සමාන්තර ආශ්‍රයකි. එහෙනම් මේ සමාන්තර ආශ්‍රයේ සම්මුඛ පාද යුගල් දිගින් සමාන බව, සම්මුඛ කෝණ යුගල් විශාලත්වයෙන් සමාන බව, විකර්ණයක් මගින් වර්ගඵලය සමච්ඡේදනය වන බව කියන කාරණා තුනම එකම රූපයකදී සාධනය කරන්න පුළුවන්. එතකොට ප්‍රමේයේදී කරුණු 4ක් තිබුණා. ඒ කරුණු 4න් කරුණු 3ක් එකවර සාධනය කරන්න පුළුවන්. 4 වෙනි කරුණ විකර්ණ දෙකේ කිනෙක සමච්ඡේදනය වේ කියන එක අපි වෙනත් රූපයකින් සාධනය කිරීම කරන්න ඕන. එහෙනම් අපි ප්‍රමේය සාධනය අදියර දෙකකටයි සිද්ධ කරන්නේ. ප්‍රමේය කරුණු 3ක් එක රූපයකින් සාධනය කරනවා. ප්‍රමේය ඉතිරි වන කරුණ වෙනත් රූපයක් යොදාගෙන සාධනය කරනවා. බලන්න. සාධනය කළ යුතු දේ කරුණු 3ක්.
දැන් අපි ඊයේ කතා කරපු ප්‍රමේයයේ කරුණු තුනක් තමයි මේ සාධනය කරන්න යන්නේ. සම්මුඛ පාද දිගින් සමාන වේ, සම්මුඛ කෝණ විශාලත්වයෙන් සමාන වේ, විකර්ණයක් මගින් වර්ගඵලය සමච්ඡේදනය කරයි කියන කරුණු තුන. විධිමත් සාධනයකදී පියවර 4ක් ගැන අපි කතා කරනවා. එක පියවරක් දත්තය අපි සටහන් කරලා අවසන්. දෙවැනි පියවර සාධනය කළ යුත්තේ සටහන් කරලා අවසන්. තුන්වෙනි පියවර නිර්මාණය. අපි මෙන්න මේ කරුණු සාධනය කරලා පෙන්වන්න, ඔප්පු කරලා පෙන්වන්න අපිට මේ රූපයේ කිසියම් නිර්මාණයක් කරගන්න අවශ්‍ය නම් අන්න ඒ කාරණාව, ඒ කරුණ අපි කරන දේ නිර්මාණය කියන කොටසේදී සඳහන් කරන්න ඕන. බලන්න පුතේ, දැන් අපිට AD BC දිගින් සමාන බව පෙන්වන්න ඕන නම් AD කියන්නේ අංගයක් විදියට ගත්තොත් මේ චතුරස්‍රයේ අංගයක් තමයි AD කියන්නේ. චතුරස්‍රයක පාද කියන්නේ අංග. චතුරස්‍රයක කෝණ කියන්නේ චතුරස්‍රයේ අංගයක්. එහෙනම් AD කියන අංගය BC කියන අංගයට සමාන කරන්නයි ඕන. මේ දෙන්නා ත්‍රිකෝණ දෙකක තිබුණොත් අංග සම කිරීමෙන් සමාන කරගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපිට ඕන කරන්නේ මේ පාදය AD සම්මුඛ පාදය BC ත්‍රිකෝණ දෙකක වන පරිදි නිර්මාණයක් කරගන්න. ඒක ලෙහෙසියෙන්ම කරන්න පුළුවන් AC විකර්ණය ඇඳීමෙන්. එහෙම නැත්නම් අපිට BD විකර්ණය අඳින්නත් පුළුවන්. අපි එක විකර්ණයක් ඇඳලා මේ සාධනය සම්පූර්ණ කරගෙන යමු. එහෙනම් ඔන්න අපේ නිර්මාණය. ඔන්න අපි නිර්මාණය කරපු දේ AC විකර්ණය. දැන් බලන්න AD කියන්නේ ADC ත්‍රිකෝණයේ පාදයක්. BC කියන්නේ ABC ත්‍රිකෝණයේ පාදයක්. එහෙනම් ත්‍රිකෝණයක පාදයක් වෙනත් ත්‍රිකෝණයක පාදයකට සමාන බව පෙන්වීමට ත්‍රිකෝණ දෙක අංග සම කරමු. ත්‍රිකෝණ අංග සම වෙන අවස්ථා 4ක් ඉගෙන ගන්නවා අපි. පාපා පාකෝපා කෝකෝපා කර්ණපා. මේ අවස්ථා 4ෙන් මේ කියන ත්‍රිකෝණ අංග සම කරන්න යොදාගන්නේ මොන අවස්ථාවද කියලා අපි දැන් හොඳින් අධ්‍යයනය කරමු. අපිට පාදවල දිග ගැන කියන්න පාද තුනේම දිග ගැන අදහසක් ගන්න බෑ. මොකද අපි මේ පාදවල දිග සමානද කියලා දන්නේ නැහැ. අපි මේ පාදවල දිග සමාන බව පෙන්වන්නයි ඕන. ඒක සාධනය කරන්න තියෙන කරුණක් නිසා අපිට මේ දෙන්නගේ දිග ගැන අදහසක් ප්‍රකාශ කරන්න බෑ. අපි සොයා ගන්න ඕන ඒවායේ දිග සමාන බව. හැබැයි අපිට AC පාදය ADC ත්‍රිකෝණයේ AC පාදයයි ABC ත්‍රිකෝණයේ AC පාදයයි සමාන බව සඳහන් කරන්න පුළුවන් පොදු පාදය නිසා. එහෙනම් අපි දන්න කියන දිග ගැන අදහසක් දෙන්න පුළුවන් පාද එකයි අපි ගාව තියෙන්නේ. ඒ නිසා අපිට අංග සම අවස්ථාවලින් මෙන්න මේ කරුණු අත්හැරලා දාන්න පුළුවන්. පාපාපා අවස්ථාව අත්හරින්න පුළුවන්. කර්ණපා අවස්ථාව අත්හරින්න පුළුවන්. පාකෝපා අවස්ථාව අත්හරින්න පුළුවන්. එක පාදයක් විතරක් සඳහන් වෙන ප්‍රමේයය වෙන්නේ කෝකෝපා ප්‍රමේයය. කෝණයක් සහ පාදයක් සමාන කිරීමේ අවස්ථාව. එහෙනම් අපි දැන් මේ ත්‍රිකෝණ දෙකේ එකිනෙකට සමාන කෝණ යුගල් හඳුනා ගනිමු. බලන්න පුතේ. මෙන්න මේ කෝණ යුගලයේ සමාන වෙනවා. සමාන්තර ආශ්‍රයක් නිසා රේඛා යුගල සමාන්තරව තියෙන නිසා ඉසෙඩ් අකුරට හැදෙන කෝණ එකිනෙක සමාන වෙනවා. අපි කියනවා ඒකාන්තර කෝණ යුගල විශාලත්වයෙන් සමාන වේ. y අකුරෙන් නිරූපණය වෙන කෝණ යුගලයක් එකිනෙක සමාන වෙනවා. හේතුව රේඛා යුගලය සමාන්තර නිසා. AB සමාන්තරයි DC නිසා ඉසෙඩ් අකුරක හැඩයට පිහිටන කෝණ යුගලය
ඒකාන්තර කෝණ යුගලය සමාන වෙනවා. එහෙනම් කෝණ දෙකකුයි පාදයකුයි එකිනෙක සමාන වීම නිසා මේ ත්‍රිකෝණ දෙක අංග සම වෙනවා. එතකොට කෝකෝප අවස්ථාවේදී පාදය අනුරූප පාදය වෙන්න ඕනනේ. ඔව්. අපි දන්නා කෝණ දෙකට සම්බන්ධ පාදය අනෙක් ත්‍රිකෝණයේත් අපි දන්නා කෝණ දෙකට සම්බන්ධ පාදය. ඒ අනුව AC පාදය ත්‍රිකෝණ දෙකේ අනුරූප පාදය ලෙස සැලකෙනවා. එහෙනම් බලමු අපි කොහොමද මේ සාධනය සටහන් කරන්නේ කියලා. බලන්න ත්‍රිකෝණ දෙකක් අංග සම කිරීමේදී අංග තුනක් ගැන සඳහන් කරන්න ඕන වෙනවා. මේ තියෙන්නේ අංග තුන. ඒ අංග සමාන වෙන්න හේතුව සඳහන් කරන්න ඕන. මෙතනදී අවස්ථා දෙකම ඒකාන්තර කෝණ වීම නිසා තමයි මේ කෝණ සමාන වෙන්නේ. ඉතින් බලන්න පුතේ දැන් මේ ත්‍රිකෝණ දෙක අංග සම වෙනවා. එහෙනම් අපි ලියනවා කෝප අවස්ථාවෙන් මේ ත්‍රිකෝණ දෙක අංග සමවීමක් සිද්ධ වෙනවා. එහෙනම් ත්‍රිකෝණ අංග සම වුණාම අංග සම ත්‍රිකෝණ දෙකක ඉතිරි අනුරූප අංග සමාන වීමක් සිද්ධ වෙන්න ඕන. හරි දැන් අපි බලමු අපි යොදාගත්තු ත්‍රිකෝණ දෙක ADC ත්‍රිකෝණය සහ ABC ත්‍රිකෝණය අපි මේ ත්‍රිකෝණ යුගලයේ අංග සම කරලා අවසන් අංග සම කරන්න යොදාගත්ත කෝණ දෙකක් සහ පාදයක් ඉතිරි කෝණය සහ පාද යුගලය එකිනෙක සමාන වෙන්න ඕන අනුරූප කෝණ අනුරූප පාද ඉතිරි වෙච්ච ඒවා සමාන විය යුතුයි. එහෙම වෙන්න ඕන පුතේ දුවේ මේ ත්‍රිකෝණ දෙක අංග සම වුණ නිසා. එහෙනම් බලන්න ඉතිරි වෙන අනුරූප පාද AD පාදය AD පාදයේ පිහිටීම y කියන කෝණයට ඉදිරියේ. එහෙනම් අංග සම වුණු අනිත් ත්‍රිකෝණයේ y කියනා වූ කෝණයට ඉදිරියේ තියෙන පාදය තමයි අනුරූප පාදය වෙන්නේ. AD පාදය සමාන වෙන්න ඕන BC පාදයට. අංග සම ත්‍රිකෝණ දෙකක් අනුරූප පාද ඉතිරි අනුරූප පාද සමාන වෙන නිසා. දැන් බලන්න DC පාදය DC පාදයේ පිහිටීම x කියන කෝණයට ඉදිරියේම. එහෙනම් අංග සම වුණ අනිත් ත්‍රිකෝණයේදීත් XQ කෝණයට ඉදිරියේ පාදය තෝරගන්න ඕන. මෙන්න x කියන කෝණය යට ඉදිරියේ පාදය AB පාදය. එහෙනම් කෝණයක් ඉතුරු වෙනවා
ඉතිරි අංගයක් විදිහට ADC කෝණය එයාගේ පිහිටීම ACට ඉදිරියෙන්. එහෙනම් මේ ත්‍රිකෝණයේත් ACට ඉදිරියේ කෝණය විදිහට ABC කෝණය සමාන වීම සිද්ධ වෙනවා. එහෙනම් අපි පිළිතුර සටහන් කිරීමක් කරමු. මෙන්න මෙහෙම සිද්ධ වෙන්නේ සම්මුඛ පාද යුගල් දිගින් සමාන වෙනවා. හේතුව අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග වීම නිසා ඒ කට්ටිය සමාන වෙන්න ඕන. මේ කියන පාද සමාන විය යුතුයි. මේ කියන කරුණම හේතුව විදිහට යොදාගන්න. එකම හේතුව තමයි දෙන්නේ මේ අවස්ථා තුනටම අනුරූප අංග විශාලත්වයෙන් සමාන විය යුතු නිසා. මෙන්න මේ කියන කෝණ යුගලයේ සමාන බව අපි දැන් සාධනය කරානේ. බලන්න. මේ කියන කෝණ දෙක සමාන බව අපි සාධනය කරානේ. ඊට පස්සේ ඉතුරු වෙච්ච කෝණ යුගලය බලන්න. A කෝණය කියන්නේ x එකතු කිරීම y, C කෝණය කියන්නේ x එකතු කිරීම y. එහෙනම් A කෝණයයි C කෝණයයි විශාලත්වයෙන් සමානයි. ඒක අපේ සාධනය තුලම ඔප්පු වෙලා ඉවරයි. ඒ දෙන්න එකිනෙක සමාන වෙන බව අපේ සාධනයේදීම පැහැදිලි වෙලා අවසන්. මෙන්න මේ කරුණ දැන් අපි සාධනය කරලා අවසන්. මේ කරුණෙන් කියවෙන්නේ පුතේ සමාන්තර ආශ්‍රයක සම්මුඛ පාද යුගල් දිගින් සමාන බව. ඔන්න අපි අංක 1 සාධනය අවසන් කරලා තියෙන්නේ. බලන්න අංක 2 සාධනයත් මේ වෙද්දි සිද්ධ වෙලා අවසන්.
බලන්න අපේ අංක 1 සාධනය කළ යුතු කරුණ අංක 2 සාධනය කළ යුතු කරුණ සාධනය වෙලා අවසන් අපි සාධනය කරලා තියෙන්නේ ඒ කියන කොටස් ඒ කියන පාද අංග ත්‍රිකෝණයක පාද ත්‍රිකෝණයක කෝණ කියන කරුණු සමාන වුණා. ඊට පස්සේ අපිට අංක 3 සාධනය අපි ත්‍රිකෝණ දෙක අංග සම කරපු නිසා AC විකර්ණය සැලකීමෙන් ත්‍රිකෝණ දෙකක් හැදුණා. ඒ ත්‍රිකෝණ දෙක අංග සම වුණා. අංග සම වෙනවා කියන්නේ ඒ ත්‍රිකෝණ දෙක එක මත එක සමපාත කරන්න පුළුවන් කියන කාරණාව. එහෙම සමපාත කරන්න පුළුවන් නම් මේ කියන ත්‍රිකෝණ දෙක වර්ගඵලයෙන් සමාන වෙන්න ඕන. ඒ කියන්නේ එකිනෙකට සමාන වෙච්ච ත්‍රිකෝණ දෙකක් වෙන්න ඕන. අංග සම ත්‍රිකෝණ යනු වර්ගඵලයෙන් සමාන ත්‍රිකෝණ එක මත එක සමපාත වන නිසා එහෙනම් ඒ ත්‍රිකෝණ දෙක වර්ගඵලයෙන් සමාන වෙනවා. මේ අනුව ඔන්න විකර්ණයක් මගින් වර්ගඵලය සමච්ඡේදනය වේ කියන කාරණයත් පැහැදිලි වෙනවා. අපි නිර්මාණයේදී AC විකර්ණය ගතපු නිසා තමයි මේ ත්‍රිකෝණ යුගලය සමාන වුණේ. නිර්මාණ අවස්ථාවේදී B D විකර්ණය යොදා ගත්තොත් අනෙක් ත්‍රිකෝණ දෙක සමාන බව සාධනය කරන්න පුළුවන්. එහෙනම් ඔන්න අද දවසේ පළවෙනි ක්‍රියාකාරකම සමාන්තරාශ්‍ර ප්‍රමේය විධිමත්ව සාධනය කිරීම. අපි ප්‍රමේය ආරම්භයේදී කතා කරා ප්‍රමේය කරුණු 4ක් ගැන. එතකොට මේ කරුණු 4න් කරුණු 3ක් මෙන්න මේ කියන්නා වූ කරුණු 3 සාධනය වෙලා අවසන්.
ඉතිරි කරුණ සාධනය කරන්න අපිට වෙනත් සමාන්තර ආශ්‍රයක රූප සටහනක් යොදා ගන්න සිද්ධ වෙනවා. අපි දැන් බලමු කොහොමද සමාන්තර ආශ්‍රයක විකර්ණ දෙක එකිනෙක සමච්ඡේදනය වන බව සාධනය කරන්න කියලා. එහෙනම් නැවතත් අපි පටන් ගනිමු විධිමත් සාධනයේ පියවර 4 දත්තය සාධනය කළ යුතු දේ නිර්මාණය සාධනය කියන අවස්ථාව. නම් පුතාලා ආයෙත් පටන් ගන්න නැවත අලුත් සටහනක් විදියට දත්තයේදී මම පැහැදිලි කරා මුලින් රූප සටහනක් මගින් දත්තය පෙන්වීම අපිට සාධනය පහසු කරගන්න පුළුවන් කරුණක් වෙනවා. හැමෝම වඳින්න නැවත සැරයක් ABCD සමාන්තර ආශ්‍රය. මෙන්න අපේ විධිමත් සාධනයේ පළවෙනි පියවර තුන අපි මීට කලින් සාධනයේදී මේ කරුණු තුන කතා කරපු නිසා මම වේගෙන් මේ කරුණු ටික ලියාගෙන ගියා. පුතාලා සටහන් තියාගන්න. දත්තය ABCD සමාන්තර ආශ්‍රයකි. ඒ කියන්නේ AB පාදය DC ට සමාන්තරයි සහ AD පාදය BC ට සමාන්තරයි කියන කරුණ. අපි මීට පෙර සාධනයේදීත් මේ කරුණු කතා කරා. සාධනය කළ යුතු වෙන්නේ අපිට ඉතුරු වෙච්ච කොටස. ඒ කියන්නේ සමාන්තර ආශ්‍රයක විකර්ණ එකිනෙක සමච්ඡේදනය වේ කියන කාරණාව. නිර්මාණය විදිහට අපි කරගන්නේ විකර්ණ දෙක ඕහිදී ඡේදනය වන බව නිර්මාණය කරා. එහෙනම් දැන් විධිමත් සාධනයේ සාධනය කොටස බලමු. දුවේ පුතේ අපිට මෙන්න මේ කියන AO කොටස OC කොටසට සමාන කරන්නත් ඕන. OD කොටස OB කොටසට සමාන කරන්නත් ඕන. එහෙනම් මෙන්න මේ කියන රේඛා ඛණ්ඩ ත්‍රිකෝණ දෙකක අංග වන පරිදි ත්‍රිකෝණ දෙකක් තෝරාගෙන අංග සම කිරීමෙන් මේ කියන ප්‍රමේය කොටස සාධනය කරන්න පුළුවන්. එහෙනම් අපි තෝරගන්නවා මෙන්න මේ කියනා වූ ත්‍රිකෝණය මෙන්න මේ ත්‍රිකෝණය තෝරගමු.
බලන්න ඔන්න ඔය ත්‍රිකෝණ දෙක තෝරගත්තම අපිට පුළුවන් අංග සම කිරීමෙන් මේ කියන රේඛා ඛණ්ඩ රේඛා කොටස් දිගින් සමාන වන බව සාධනය කරගන්න. එහෙනම් තෝරගත්තු ත්‍රිකෝණ දෙක ලියලා ත්‍රිකෝණ අංග සාම්‍ය කරන්න ඕන. බලන්න ත්‍රිකෝණ අංග සම කරන්න අංග තුනක් සඳහන් කළ යුතු වෙනවා. මොනවද මෙතන සඳහන් වෙන අංග කියලා? අපි දන්නවා AD පාදය BCට සමානයි. අපි මේ වෙද්දි සාධනය කරලා අවසන් කරුණක් AD BCට සමානයි. ඒ කියන්නේ සමාන්තර ආශ්‍රයක සම්මුඛ පාද දිගින් සමාන නිසා. ප්‍රතිමුඛ කෝණ යුගලය සමානයි. කෝණ යුගලයක් සමානයි. ඒකාන්තර කෝණ යුගලය සමානයි. එහෙනම් මෙන්න මේ විදිහට කෝණ දෙකක් සහ පාදයක් සමාන වීමෙන් නැවත වතාවක් දෙවැනි අදියරේදීත් ත්‍රිකෝණ දෙක අංග සම කරගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි ලියමු මෙන්න මේ විදිහට අංග තුනක් සමාන කරගන්නවා අපි. නැවත බලමු මේ අංග තුනේ පිහිටීම. මේ තියෙන රූපයේ බලන පුතේ AOD BOC කෝණ දෙක ප්‍රතිමුඛ කෝණ නිසා සමාන වෙනවා. ADO OCB කෝණ දෙක Z අකුරක හැඩයට පිහිටීමෙන් රේඛා යුගල සමාන්තර නිසා ඒකාන්තර කෝණ සමාන වීම කියන කරුණෙන් සමාන වෙනවා. AD පාදය BC පාදයට සමානයි සමාන්තර ආශ්‍රයක සම්මුඛ පාද නිසා. මේ අනුව මෙන්න මේ කියන අංග තුනක් සමාන වීම නිසා කෝකෝපා අවස්ථාවෙන් ත්‍රිකෝණ යුගලයේ අංග සම වෙනවා. ත්‍රිකෝණ යුගලයේ අංග සමයි කෝකෝපා අවස්ථාවෙන්. අපි මීට පෙර සාධනයේදී ඒ කියන්නේ ප්‍රමේය සාධනයේ පළවෙනි අදියරේදී කතා කරනවා අංග සම ත්‍රිකෝණ යුගලයක ඉතිරි වෙන අනුරූප අංග සමාන වන බව. එහෙනම් මේ අනුව අපි තෝරාගත්තු අංග සම කරපු ත්‍රිකෝණ දෙකේ ඉතිරි අනුරූප අංග සමාන කිරීමක් කරමු. එතකොට අපිට පැහැදිලි වෙනවා
ඔන්න ඔය විදිහට පුතේ මේ ප්‍රමේය සාධනය අවසන් වෙනවා. ප්‍රමේය සාධනය එතකොට අපි රූප සටහන් දෙකක් යොදා ගන්නවා අවස්ථා දෙකකදී අධීර දෙකකදී. ප්‍රමේය කතා කරන්නේ කරුණු හතරක් ගැන. සමාන්තර ආශ්‍රයක සම්මුඛ පාද දිගින් සමාන වේ, සම්මුඛ කෝණ යුගල විශාලත්වයෙන් සමාන වේ, විකර්ණයක් මගින් වර්ගඵලය සමච්ඡේදනය කරයි, විකර්ණ දෙක එකිනෙක සමච්ඡේදනය වේ කියන කරුණු හතර ප්‍රමේය තිබුණා. අපි මේ ප්‍රමේය කරුණු හතරෙන් පළමු කරුණු තුන එක් රූපයක් භාවිතා කරගෙන සාධනය කරා. හතරවෙනි කරුණ විකර්ණ දෙක සම්බන්ධ කාරණාව වෙනත් රූපයක් යොදාගෙන සාධනය කරා. මේ සාධනය කිරීම දෙකේදීම අපි ත්‍රිකෝණාංග සාම්‍ය යොදාගත්තා. එතකොට ත්‍රිකෝණාංග සාම්‍ය යොදාගෙන සමාන්තර ආශ්‍රයක ලක්ෂණ කියන ප්‍රමේයය සාධනය කිරීම තමයි අපි අද සාකච්ඡා කරේ. එතකොට පුතාලා අද දවසේ මේ කියන්නා වූ සාධනය දෙක අපි ඉදිරි පාඩම පටන් ගන්න තුරු පුහුණු කිරීම කරන්න මේ කියන සාධනයේ අවස්ථා දෙකක් තුනක් ගෙදරදී ලියලා පුහුණු වෙන්න. එම පුහුණු කරලා ප්‍රමේය සාධනය පිළිබඳ හොඳ අවබෝධයක් පැහැදිලි කිරීමක් ලබා ගන්න. ඉතින් එතකන් ඊළඟ දවසේ පාඩමේදී මුණ ගැහෙමු. සියලුම දෙනාට සුබ දවසක්. ආයුබෝවන්. තෙරුවන් සරණයි.